මේ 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 තේ. ආ කොහමද? අම්මෝ පැණි වගේ බං. ඔව් ඔව්. සීනි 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 සීනි. මේ අඩෝ එපා බං. සුගෙලින් එපා මේ. එපා බං. මේ තාත්තා සල්ලිකාරයෙක් වගේ නේ. ආපන් ආපන්. කන් කන් කන්. හ්ම් කන්කෝ. දැනෙන්නේ නෑ. අරුවා. ආ. වෙන් වෙන්න දැන් ළඟයි වෙන් වෙන්න. මතක් වෙනවනේ. අනේ මේ මම උවන්න නෑ බං හොඳේ. අනේ මේ. බං. මේ මේ මොකද යන්නේ? එන්න ගිහින් මේ පොත් එක. එන්න සින්දු කියන්න මාත් එක්ක එකතු වෙලා ඩිස්කෝ නටන්න. ඩිස්කෝ නටමු. උල්ලක් කතා කරන්න එපා ඕයි. ඈ ඉතින් එක්කන් ගිය වවුනියාවේ. වවුනියාවේ නෙවෙයි කැලේ. මං ෆෝන් එක දාලා ඉන්නකො දැන් මිස් කරලා එව්වා බං. යන් යන් ඔය ඔය දැන් දැන් බං යමන්. මුලින්ම තේරෙන්නේ මේ වන්ද බං. බලන් ආතල්ලේ කුඩු නේ බං. සී බලන් ගානක් බං. අනේ පොඩ්ඩක් හිටන් පොඩ්ඩක් කෝල් එකක් ගමු. දත් එකෙක් ගාව තියෙනවා නම් දෙයියෝ. ගනින්කෝ කෝල් එක සීනි කාලා. අඩෝ කීයක්ද බං දැන් ෆෝන් එක? බලටත් බං වැඩක් නෑ බං කතා කරන්නේ. අයියෝ බං උඹ මහා බූරු වෙන්නේ බං. කොහොමද උඹ කියපු බුල්ට් වල පවර්? අඩෝ අඩෝ ෆෝන් එක ටෝච් එක ගහන් වෙලා තියෙන්නේ ෆෝන් එක වගේ බං. සින්දු කියන්න මාත් එක්ක මෙන්න මේම ඩිස්කෝ නටන්න.